ආයුබෝවන් හැමෝටම ක්‍රීඩාශීලී සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි වයම් පළාත් ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුව විදිහට වයම් පළාතේ ජනතාව වෙනුවෙන් ඉතාම වැදගත් කර්තව්‍යයකට මුල පුරන්නටයි සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම අපේ වයම් පළාතේ ජනතාවගේ ක්‍රීඩාශීලීත්වය, නිරෝගීතාවය වර්ධනය කිරීම සඳහා අපි හිමාලයානු යෝගා පාසල සහ ආසියානු යෝගා ක්‍රීඩා සම්මේලනය ඒකාබද්ධව සංවිධානය කරන අපේ පළාතේ ජනතාව වෙනුවෙන් නොමිලේ පවත්වනු ලබන යෝගා අභ්‍යාස පුහුණු වැඩසටහනක්. මේ පුහුණු වැඩසටහන 2026 වර්ෂයේ පෙබරවාරි මාසේ 25 වෙනි බදාදා උදේ 6:30 ඉඳලා 7:30 දක්වා කුරුණෑගල වැවරවුම් පරිසරයේ මහගෙදර උත්සව ශාලාව ඉදිරිපිටදී පැවැත්වෙනවා. ඉතින් අපි ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා ඒ අවස්ථාවට සම්බන්ධ වෙන්න කියලා. විශේෂයෙන්ම වර්තමානයේ වෙන විට යෝගා ක්‍රීඩාවක් දක්වා වර්ධනය වෙලා තියෙනවා. ඉතින් පසුගියදා පැවති අන්තර්ජාතික යෝගා තරඟාවලියේදී ආසියාවේ විශිෂ්ටතම යෝගා ගුරුවරයාට හිමි සම්මානය දිනාගත් ආචාර්යතුමා නොමිලේ තමන්ගේ දායකත්වය මේ වැඩසටහන සඳහා ලබා දෙනවා. ඉතින් ඒක අපි වයඹ ජනතාව විදිහට ඉතාම වැදගත් අවස්ථාවක්. ඒ හින්දා අපි ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා හිමාලයානු සම්ප්‍රදාය අනුව යෝගා නිවැරදිව හදාරන්නට නොමිලේ ලැබෙන මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්න 2026 වර්ෂයේ පෙබරවාරි 25 වෙනි බදාදා ඉඳලා සෑම බදාදා දිනකම උදෑසන 6:30 ඉඳලා 7:30 දක්වා කුරුණෑගල වැවරවුම් පරිසරයේ මහගෙදර උත්සව ශාලාව ඉදිරිපිටදී මේ යෝගා අභ්‍යාස පුහුණු වැඩසටහන පවත්වනවා. ඉතින් වයම් පළාතේ ජනතාව විදිහට අපි ඔබ සියලු දෙනාටම ඉතාම ආදරයෙන් ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ වැඩසටහන සමග අත්වැල් බැඳ ගන්න කියලා. ස්තුතියි.